Hello and welcome everyone. සුබලුත්තරද කැමෝටම එකට අර මේ චැනල් එකේ ඉන්න අපේ TangalleZone එකකම Rainbow English video series එකේ අලුත්ම වීඩියෝ එකට අලුත් ආවේ. එතකොට මේක අපි මේ වීඩියෝ එක මේ විදිහට රිලීස් කරන්න plan කරේ. මොකද අපි university students ලා අපේ lectures වලට participate වෙන students ලා ගොඩක් දෙනෙක් අපෙන් request කරලා තිබුණා lesson එකට දාලා summary video එකක් ඒත් එක්කම අපිට කැම්පස් එකේදී ලෙක්චර්ස් කරද්දී ස්ටෑන්ඩඩ් විදියට ලෙක්චර් එක කන්ටිනියු කරද්දී පොලි ඉංග්‍රීසි මීඩියම් ගොඩක්ලාට ඉංග්‍රීසි මීඩියම් ගන්න වෙන නිසා නේටිව් ලැන්ග්වේජ් එකත් එක්ක මික්ස් කරලා වගේ සමරි එකක් යන්න පුළුවන් නම් ගොඩක් හොඳට තේරුම් ගන්න පුළුවන් කියලා ඒ රික්වෙස්ට් එකට රිප්ලයි එකක් විදියට තමයි මේ වීඩියෝ එක අරගෙන ඉන්නේ. අතරම මේ වීඩියෝ එක ගත්තොත් මේකේ වලට තියෙන්නේ කම්පියුටර් ගැන ඉන්ට්‍රොඩක්ෂන් එක කියන අපේ ෆස්ට් ඩේ ලෙසන් එක. මේකට ඔයාලට IT students ලා එක්කම non IT subjects management accountancy එක්කම English ඒ වගේ ඕනිම stream එකේ students ලාට එහෙම නැත්නම් tourism එක්කම hotel management ඕනිම stream එකේ students ලාට වැදගත් වෙන පාඩමක් තමයි අද අපි හැදලි කරලා දෙන්න යන්නේ මේ වීඩියෝ එකෙන්. එතකම අපි අනිවාර්යෙන්ම ඔයාලගේ request එකට reply එකක් දෙනවා. මොකද අපි මේ වෙනකොට international market එකේ එක්කම foreign countries වල universities වලටත් මේකට අපි අපේ lecture notes එක්කම අපි masterly qualified team එකේ එක්කම professionally qualified team එක through lecture notes එක්කම recorded session live session මේ වගේ දේවල් provide කරනවා. ඒතකොට ලංකාවෙත් අපි මේකට government එක්කම private sector එකේ top rated universities වල අපි project run කරනවා. අනිවාර්යයෙන්ම අපි මේ වගේ level එකේ ඉන්න team එකක් විදියට students ලාට ගොඩක්ම user friendly level එකේ service එකක් හැමදාම අපි දෙන්න තමයි උපරිම effort එක හැම වෙලාවෙම අපි effort එකක් දරන්නේ. එතකොට ඔයාලට තියෙන ඕනින් ප්‍රශ්නයක් අපේ official අපේ service එක දැන්ට ලබා ගන්න university students ලාට අපි opportunity එක දීලා තියෙනවා. අපේ official WhatsApp group එක through ඔයාලට තියෙන ඕනින් doubt එකක් solve කරගන්න පුළුවන්. ඒතර මේ වගේ අපිට tech solution එකක් තමයි හැමෝටම common අපි මේ වීඩියෝ එක අද release කරන්නේ. හරි අපි lesson එකට යමු. ඒත් එක්ක මේ lesson එකේත් ඔයාලට මොනවා හරි doubt එකක් තියෙනවා නම් අපේ support service එක use කරන්න පුළුවන්. හරි අපි මේක සබ්ජෙක්ට් එකම ඉන්ෆර්මේෂන් ටෙක්නොලොජි කියලා දාලා තිබුණට මේක ඉන්ෆර්මේෂන් සිස්ටම්ස් ඒත් එක්කම ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් එක හැම එකකටම වැදගත් වෙන්න පුළුවන්. මොකද මෙතනින් තමයි IT කියන එක ස්ටාර්ට් කරන්නේ. ඒකට ඔයාලා දැන් ඊළඟ ස්ලයිඩ් එකට අපි ගියොත් ඔයාලා ස්ලියට් කැම්පස් එකේ ගේ ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයාලගේ ග්‍රේඩින් සිස්ටම් එක තමයි මෙතන තියෙන්නේ. සබ්ජෙක්ට් එකට මිනිමම් පාස් වෙන්න 40+ මාක්ස් තියෙන්න ඕනේ C රිසල්ට් එකක් ගන්න. එතකොට A+ එකට වගේ යනවා නම් 85 වලින් වැඩි ගත්තොත් grade point එක 4 එක A+ එකට යන්න පුළුවන්. මේක අපි විපතාවක්ම ඉන්ෆෝම් කරලා තියෙනවා ඔයාලගේ lectures වලදී. හරි එතකොට මේ විදිහට ඔයාලට අපේ ස්ටුඩන්ට්ස් ලාට නම් අනිවාර්යයෙන්ම A+ එකක් ටාගට් කරන්න පුළුවන්. මොකද අපි ප්‍රොවයිඩ් කරන රිසෝසස් ඒත් එක්කම අපේ lecture වලට යත් එක්ක A+ එකටම ටාගට් කරන්න පුළුවන්. හරි ඊට පස්සේ අපි lesson එකට යමු. what is computer? computer එකක් කියන්නේ මොකක්ද කියන එක අපි කතා කරා. මෙයා computer එකක් විදිහට ගත්තොත් අපි කතා කරා simply computer එකක් කියන්නේ data input කරලා ඒව process කරලා output එක විදිහට information ගන්න පුළුවන් digital electronic device එකක්. ඒත් එක්කම අපිට ඕන වෙලාවට ගන්න මේ data information store කරලා තියාගන්න පුළුවන්. ඊට අමතරව communication purpose වලටත් computer එක use කරන්න පුළුවන්. හරි මේක මම example එකකින් පැහැදිලි කරන්නම්. මේ data information data process කරලා information ගන්නවා කියන එක. හරි මෙතනදී අපිට simple example එකක් ගන්න පුළුවන්. අපිට room එකක area එක වර්ගඵලය හොයන්න ඕන නම් what we have to do is we can input width and length. ඒ කියන්නේ අපිට දිගයි පළලයි enter කරන්න පුළුවන්. ඒත් එක්කම multiplication කියන operator එක enter කරන්න පුළුවන්. ඊට පස්සේ process එක විදිහට අපිට ගන්න පුළුවන් area is equal length multiplied by width. එතකොට මේක තමයි process එක. information එක විදිහට ගන්න පුළුවන් area එක වර්ගඵලය. එතකොට simply අපිට මේ විදිහට computer එක use කරලා data process කරලා information ගන්න පුළුවන්. ඒත් එක්කම තව example එකක් ගත්තොත් අපිට මෙතන input කරන්න පුළුවන් student marks. consider කරොත් information system වගේ subject එකේ students marks ගත්තොත් 45 69 96 69 96 55 36
එතකොට මේ වගේ මෙතන 5 දෙනෙකුගේ ලකුණු නිසා අපිට මේකෙන් easily understanding එකක් ගන්න පුළුවන්. හැබැයි ළමයි ස්ටුඩන්ට්ස්ලා 100 ගන්නක වගේ ලකුණු තිබුණොත් මෙතන අපිට මේක true decision එකක් ගන්න අමාරුයි. මොකද වැඩිම ලකුණු අරගෙන තියෙන්නේ මොන ස්ටුඩන්ට්ද මොන රේන්ජ් එකේද වැඩිම ලකුණු තියෙන්නේ වගේ. හැබැයි මේකේ process එකක් විදියට අපි final result එක විදියට මෙහෙම graph එකක් ගත්තා. මේ පැත්තේ ස්ටුඩන්ට් ID එක මේ පැත්තේ මාර්ක්ස් කියලා දාලා ගත්තොත් එතකොට මෙන්න මේ graph එක මේ වගේ graph එකක් ආවොත් අපිට මේකෙදි easily decision එකක් ගන්න පුළුවන්. මොකද වැඩිම මාර්ක්ස් අරගෙන තියෙන ස්ටුඩන්ට් කවුද කියලා ගත්තොත් මොන ස්ටුඩන්ට් ID එකද කියලා මෙන්න මේ විදිහට අපිට ලයින් එකක් ඇඳලා කවුද කියලා හොයාගන්න පුළුවන්. ඒකම වැඩි මාර්ක්ස් කීයද කියන එකත් අපිට හොයාගන්න පුළුවන්. එතකොට වැඩිම රේන්ජ් එකේ ඉන්නේ මොන ස්ටුඩන්ට්ස්ලාද කියලා හොයාගන්න පුළුවන්. එතකොට මෙන්න මේ වගේ graph එකක් through අපිට මේ කැම්පස් එකේ මේ බැච් එකේ ස්ටුඩන්ට්ස්ලා ගැන decision එකක් ගන්න. ඒ කියන්නේ මේ වගේ එකක් graph එකක් ගත්තොත් අඩු ලකුණු තියෙන අය ගොඩක් අඩුවෙන් ඉන්නේ. වැඩි ලකුණු තියෙන අය ගොඩක් ඉන්නවා. එතකොට මේ වගේ බැච් එකක් ගත්තොත් හොඳ ටැලන්ටඩ් ස්ටුඩන්ට්ස්ලා ඉන්නවා කියලා අපිට decision එකක් ගන්න පුළුවන්. එතකොට මේ විදිහට data process කරලා information ගත්තම ඒකේ meaningful එක වැඩි. ඒත් එක්කම අපිට යම් කිසි දෙයක් පහසෙන් තේරුම් ගන්න පුළුවන්. ඒත් එක්කම decision ගන්න use කරන්න පුළුවන් information. හැබැයි data කියන එක ගත්තොත් value එක අඩුයි decision ගන්න ඒ විදිහටම use කරන්න අමාරුයි. ඒකට මේ විදිහට අපිට computer එකකින් එහෙම නැත්නම් computer system එකකින් අපිට පුළුවන් data process කරලා information ලබා ගන්න. දැන් අපි බලමු මේකේ description එක. ඊළඟ ස්ලයිඩ් එකට යමු. ඔයාලට ඕන නම් පුළුවන් මේ වීඩියෝ එක පෝස් කරලා මේක නෝට් ඩවුන් කරගන්න. මම නෝට් ඩවුන් කරගන්න මේ වීඩියෝ එකේ ඔයාලට ටයිම් එකක් ස්පෙන්ඩ් කරන්න ඔයාලගේ ටයිම් එක වෙස්ට් වෙන නිසා ඒකට ඔයාලට පුළුවන් මේක නෝට් ඩවුන් කරගන්න වීඩියෝ එක පෝස් කරලා. ඒත් එක්කම මේ වීඩියෝ එක ඔයාලට අප්ලෝඩ් කරන්නේ ඩේටා චාර්ජස් නැතුව බලන්න පුළුවන් platform එකකට. ඒකට ඔයාලා අදාළ පැකේජ් එක social media package එකක් වගේ ඇක්ටිව් කරගෙන තියෙනවා නම් data charges නැතුව unlimited වාර ගන්නත් මේ වීඩියෝ එක බලන්න පුළුවන්. එහෙම බලන්නත් මොනවා ඩවුට් තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ support service එක use කරන්න. Okay. Method definition. What is computer? Computer is a digital electronic device which you can input data, process them, and retrieve information as output. Retrieve can have the as well we can store data information in computer to get back when we want it, and also we can use the computer for communication purposes. We can computer data process කරලා information ගන්න පුළුවන් digital electronic device එකක්. ඒත් එක්කම අපිට ඕන වෙලාවට ගන්න data information store කරලා තියාගන්න පුළුවන්. Additionally communication purpose වලට සංනිවේදන අවශ්‍යතාව සඳහා අපිට computer එක use කරන්න පුළුවන්. අපි දන්නවා මේ දවස්වල අපි computer එක especially use කරන්නේ communication purposes වලට. අපිට email send කරන්න, මොනවා හරි video එකක් බලන්න, එතකොට එක තැනක තියෙන message එකක් තව තැනකට යවන්න, data transfer කරන්න, මේ වගේ දේවල් වලට අපි computer එක use කරනවා. Okay. එතකොට මේකෙදී මේ IT කියන එකට ගන්න පුළුවන් data process කරලා information ගන්න එක, ICT කියන එක ගත්තොත් information and communication technology කියන එක ගත්තොත් මේ communication කියන part එකත් එක්ක අපිට include කරන්න පුළුවන්. හරි. මෙතන තියෙන data වල definition එක, data are the facts and statistics collected in the raw form for reference for analysis. එතකොට data කියලා කියන්නේ raw form එකේ තියෙන statistics එහෙම නැත්නම් facts කියලා අපිට consider කරන්න පුළුවන්. ලොකු process එකක් කරපු නැති raw form එකේ තියෙන facts static කියලා ගන්න පුළුවන්. raw කියලා කියන්නේ මොකුත් ඒ කියන්නේ සාමාන්‍යක සිංහල තේරුම ගත්තොත් අමුදත්ත කියලා අපිට කියන්න පුළුවන්. සකස් කරලා නැති කියන මීනින්ග් තමයි මේකේ තේරුම. ඒ information කියන මොකක්ද කියලා ගත්තොත් අපිට සිම්පලි කියන්න පුළුවන් information is processed data කියලා. ඒතර මෙතෙන්දී අපිට කියන්න බෑ data කියන්නේ process කරපු නැති information කියලා කියන්න බෑ. මේ විදිහට කියන්න ඕනේ. ඔයාලට exam එකේ question එකක් આવොත් information කියන මොකක්ද කියලා අහුවොත් processed data කියලා කියන්න පුළුවන්. හරි. ඊට පස්සේ තව දෙයක් තමයි එක තැනක තියෙන information තව තැනකදී data වෙන්න පුළුවන්. example එකක් විදිහට ගත්තොත් අපි අර වර්ගඵලය හොයන එක අපි හිතමු අපි first time වර්ගඵලය හෙව්වේ area එකේ හෙව්වේ අපේ computer lab එකේ lab 1 එකේ. හැබැයි අපිට අපේ අදාළ campus එකේ මේ area එක වර්ගඵලය ගන්න ඕන නම් එතකොට අපිට මේ විදිහට ගන්න areas ටික අපි හිතමු lecture hall 1 එකේ lecture hall 2 එකේ ඊට පස්සේ manager room එකේ මේ විදිහේ areas ටික අරගන්නවා කියන first step එකේදී information එකක් වුණාට ඊළඟ ස්ටෙප් එකේදී මේ ඒරියාස් ටික අපිට එකතු කරන්න වෙනවනේ. ඒකට මේ වගේ වෙලාවට ඒ ඒරියාස් ටික ඔක්කොම අපි හැම එකක්ම මෙතනට ඉන්පුට් එකකින් දීලා එකතු කිරීම කියන ඔපරේටර් එකට ගියොත් අන්න ඒ වෙලාවේදී අර කලින් කරපු ඉන්ෆර්මේෂන් එක මෙතනදී ඩේටා එකක් වෙනවා. එතකොට ඒ එක වාර්තාවක්
ඉන්ෆෝමේෂන් එක වෙන දේ තව තැනකදී ඩේටා එකක් වෙන්නත් පුළුවන්. ඒ වුණාට අපි කම්පියුටර් එකෙන් කරන්නේ ඩේටා ප්‍රොසෙස් කරලා ඉන්ෆෝමේෂන් ලබා ගන්න එක. හරි. ඊට පස්සේ ඩේටා ඉන්ෆෝමේෂන් ගැන කතා කරා. දැන් මෙතන තියෙනවා ඩිෆරන්ස් බිට්වීන් ඩේටා and ඉන්ෆෝමේෂන්. මේක වලට අර දේවල් ගැන දන්නවා නම් එක්සෑම් එකේ ක්වෙස්චන් එකක් ආවොත් ලියන්න පුළුවන්. ගොඩක් දුරට හිතලා මේකේ තියෙනවා ඔයාලට නෝට් ඩවුන් කරගන්න ඕන නෝට් එක. Data is raw unorganized facts that need to be processed. Data කියන එක process කරන්න ඕනේ. Data can be something simple and seemingly random as useless until it is organized. ඒක organize කරනකම් ඒකේ ප්‍රයෝජනයක් ගන්න අමාරුයි. අපි අර ගන්නකො mark sheet එක වගේ එකක් අපිට consider කරන්න පුළුවන්. Information ගැන බලමු දැන්. When data is processed, organized, structured or presented in given context so as to make it useful, it is called information. Data process කරලා යූස්ෆුල් විදියට අපි අපිට ප්‍රයෝජනයක් ගන්න පුළුවන් විදියට සකස් කරාම අපිට ඒකට කියන්න පුළුවන් ඉන්ෆර්මේෂන් කියලා. හොඳම එක්සැම්පල් එක තමයි අපි කන්සිඩර් කරපු මාර්ක් ෂීට් එකෙන් ගන්නපු graph එක. එතකොට අපිට graph එක දිහා බලලා ඩිසිෂන් එකක් ගන්න පුළුවන්. වැඩිම ලකුණු ගන්න තියෙන ස්ටුඩන්ට් කවුද? එතකොට වැඩිම රේන්ජ් එකකින් ස්ටුඩන්ට්ස්ලා මොන වගේ ලකුණු රේන්ජ් එකකද ඉන්නේ? ඒ වගේ ඩිසිෂන් ගන්න පුළුවන්. හරි. හරි එතකොට ඊළඟට බලමු කම්පියුටර් සිස්ටම් කියන්නේ මොකක්ද කියලා. පරිගණක පද්ධතිය බේසිකලි මේක කොටස් හතරකට බෙදන්න පුළුවන්. hardware software live firmware කියලා. hardware කියලා කියන්නේ කම්පියුටර් එකේ තියෙන physical devices mouse keyboard monitor වගේ දේවල්. එතකොට ඒක මේ විදිහට categories තව බෙදන්න පුළුවන් පහකට. software කියන්නේ කම්පියුටර් එකේ install කරලා තියෙන instruction set එක. ඒ කියන්නේ අපිට යම් කිසි task එකක් complete කරගන්න ඕනේ instruction ටික තමයි අපි software කියලා කියන්නේ. එතකොට software අපිට categorize කරන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා. සාමාන්‍ය අපි ඇප්ලිකේෂන් පැත්තට කම්පියුටර් සොෆ්ට්වෙයාර් ගැන ඉගෙන ගන්න යනවා නම් අපි කැටගරයිස් කරනවා සිස්ටම් සොෆ්ට්වෙයාර් ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර් කියලා. සිස්ටම් සොෆ්ට්වෙයාර් කියලා කියන්නේ කම්පියුටර් එකේ මැනේජ්මන්ට් ඒකම මේන්ටෙනන්ස් කටයුතු වලට ඕන කරන සොෆ්ට්වෙයාර්ස්. එක්සැම්පල් එකක් විදිහට ඔපරේටින් සිස්ටම් කන්සිඩර් කරන්න පුළුවන් Windows 10 11 එතකම Mac OS Linux වගේ දේවල්. මොබයිල් ෆෝන් එකක් වගේ ගත්තොත් iOS එක එතකම Android වගේ කන්සිඩර් කරන්න පුළුවන්. ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර් කියලා කියන්නේ අපිට එක එක විවිධ කාර්යයන් සිදු කරගන්න අපි ඉන්ස්ටෝල් කරන සොෆ්ට්වෙයාර්ස් වලට අපි කියන ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර් කියලා. MS Office package එක එතකොට Photoshop ඒ වගේ අපිට කන්සිඩර් කරන්න පුළුවන් කිහිපයක් විදිහට. හැබැයි ඔය සොෆ්ට්වෙයාර් ඩෙවලොප්මන්ට් පැත්තට යනවා. especially software engineering පැත්තට වගේ නම් මේක තව විදිහකට categorize අපිට කරන්න පුළුවන්. bespoke software ඒත් එක්කම bespoke software අනිත් එක තමයි generic software කියලා. ඒ කියන්නේ market එකේ available software වලට තමයි අපිට buy කරන්න පුළුවන් ready made ඇඳුම් වගේ ඒවට තමයි අපි ඒ format එකෙන් තියෙන software වලට තමයි generic software කියන්නේ. bespoke software කියලා කියන්නේ custom අපි build කරගන්න. ඒවා කියන්නේ අපි measurement දීලා ඇඳුමක් create කරගන්නවා වගේ අපිට ඕන requirement වලට create කරගන්න software තමයි bespoke එහෙම නැත්නම් custom built software කියලා කියන්නේ. ඒක අපි වෙනම කතා කරමු. අපි ඒක lecture එකේදී කතා කරා. මේක හැමෝටම තේරුම් ගන්න ඕන නිසා මෙතන basic categorization එක add කරලා තියෙන. ඒකට software කියලා කියන්නේ computer එකේ install කරලා තියෙන instruction set එකක්. liveware කියලා කියන්නේ computer එකේ වැඩ කරන ඕනෙම user කෙනෙක්. computer එක on කරලා වැඩ කරන ඕනෙම user කෙනෙක්. teacher කෙනෙක් වෙන්න පුළුවන්. game එකක් play කරන child කෙනෙක් වෙන්න පුළුවන්. ඒත් එක්කම graphic designer කෙනෙක්, software engineer කෙනෙක් ඕනෙම කෙනෙක් වෙන්න පුළුවන්. computer එකේ වැඩ කරන කෙනෙක් liveware විදිහට. firmware කියලා කියන්නේ instruction set එකක් තමයි. හැබැයි ඒක hard disk එකේ නෙමෙයි install කරලා තියෙන්නේ. ඒක තියෙන motherboard එකේ තියෙන chip එකක. ඒතර BIOS chip එකේ තියෙන instruction set එක අපිට ගන්න පුළුවන් firmware එකක් විදිහට. ඒතකොට මේ firmware එකෙන් basically කරන්නේ computer එක on කරන්න ඕනි කරන instruction ටික provide කරන එක. example එකක් විදිහට ගත්තොත් අපි දැකලා තියෙනවා computer එකේ අපි power button එක press කරාට පස්සේ ඒක brand name එක display වෙලා ඊට පස්සේ කළු පාට screen එකක වචන ටිකක් display වෙලා ඊට පස්සේ තමයි operating system එක load වෙන්නේ. ඒකට එතෙන්දී ආ කරන්නේ මේ computer එකේ hardware devices ටික හරියට තියෙනවද ඊට පස්සේ operating system එක හරියට තියෙනවද කියලා බලලා ඒක RAM එකට load කරලා computer එකේ welcome screen එකට එනකම් වැඩ ඒ දේවල් ටික කරලා දෙන්නේ firmware එකෙන්. ඒකට firmware කියන එක computer එකේ විතරක් නෙමෙයි embedded device වල උනත් තියෙන්න පුළුවන්. අපේ ගෙදර තියෙන washing machine එකේ ඒත් එක්කම අලුත් modern car එකක් ගත්තොත් එහෙනම් අපේ TV එකේ මේ වගේ දේවල් වුණත් මේ firmware කියන එක තියෙන්න පුළුවන්. අපේ smartphone එකක් වුණත් ගත්තොත් ඒකේ අපි OS එකක් දාලා නැති වුණත් ඒකේ අපිට මේ brand name එකේ වගේ දේවල් display වෙන්නේ මෙන්න මේ firmware එකෙන්. normally අපි මේක user level එකෙන් change කරන්න බෑ කියලා කියන්නේ. හැබැයි අලුත් devices වල මේක hardware level එකෙන් change කරන්න පුළුවන් මේ firmware එක. හැබැයි software වගේ change කරන්න බෑ. ඒක hardware level එකෙන් change කරන්න පුළුවන්. normally අපි consider කරන්නේ firmware එක change කරන්න බැරි ROM එකක් විදිහට තමයි consider කරන්නේ. හරි දැන් අපිට hardware ගැන පොඩ්ඩක් මම මෙතනදී මතක් කරලා දෙන්නම්. hardware කියලා කියන්නේ ඒක අපිට මේ විදිහට බෙදන්න පුළුවන් input devices, computer data, instruction ඇතුළත් කරන devices, mouse keyboard වගේ ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට කැමරා එක ඒත් එකම
mic එක වගේ දේවල් ගන්න පුළුවන්. output devices computer එකේ තියෙන data information පිටතට ගන්න devices. ඒ කියන්නේ speaker එක, monitor එක, ඒ වගේ දේවල්, printer එක වගේ දේවල් ගන්න පුළුවන්. storage devices, data store කරන devices, hard disk එක, pen drive ඒ වගේ දේවල් ගන්න පුළුවන්. control and processing devices, computer එකේ තියෙන processor එක ගන්න පුළුවන්. networking devices, ඒ කියන්නේ communication purpose වලට on කරන devices. එතකොට අපිට ගන්න පුළුවන් modem එක, router එක, ඒත් එක්කම internet dongle එක, bluetooth adapter එක, ඒ වගේ දේවල් consider කරන්න පුළුවන්. මෙතනදී අපි දැන් මේ අපේ මේ semester එකේ අපි discuss කරන්නේ ගොඩක් දුරට software ගැන නිසා මෙතනින් තමයි අපි ඉස්සරහට යන්නේ. දැන් අපි management වගේ subject එකක් ගත්තොත් එතනදී අපි කතා කරන්නේ මෙන්න මේ application software ඒත් එක්කම web designing ගැන. එතකොට අපි accountancy subject එකක් වගේ ගත්තොත් එතනදී අපි කතා කරන්නේ software developing ගැන. එතකොට මෙතනින් අපි direct වෙන අනිත් path එකේ bespoke software ඒත් එක්කම generic software කියන එකෙන් bespoke software වලට සාමාන්‍ය level එකේ application එකක් create කරන්න programming languages එක තමයි අපි එතනින් ඉස්සරහට යන්නේ. එතකොට මම මේ වීඩියෝ එක ඔයාලට release කරේ ඔයාලට first days වල මොනවා හරි ප්‍රශ්නයක් නිසා lessons miss වුණා නම් එහෙම නැත්නම් මොනවා හරි doubt එකක් තිබුණා නම් ඒ දේවල් solve වෙන්න ඒත් එක්කම ඔයාලට සමර එකක් විදිහට මේ lecture එක පොඩි වෙලාවකින් cover කරලා දෙන්න තමයි මේ වීඩියෝ එක release කරේ. ඒකට අපිට ඉස්සරහදී පුළුවන් ඔයාලට මොනවා හරි doubts තියෙනවා නම් අපිත් එක්ක discuss කරලා request එකක් දාලා මේ වගේ summarize videos create කරගන්න අපේ free time එකේ availability එකකින් විදිහට ඔයාලට ඒකට WhatsApp group එක use කරන්න පුළුවන්. එහෙනම් අපිත් අවුරුද්දේ වල හැමෝගෙම වැඩ ඔක්කොම ඔයාලා හිතනටත් වැඩිය හොඳට success වෙන හැමෝටම A+ result එකට යන්න ඕනි කරන energy එක හැමෝටම ලැබෙන්න කියලා wish කරනවා. මේ වීඩියෝ එක මෙතනින් අපි end කරනවා. ඉක්මනටම අපි ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හම්බුමු. එහෙනම් ආයෙත් ඊළඟ ෆිසිකල් ලෙක්චර් එකේ මීට් වෙනකන් එහෙම නැත්නම් ආයෙත් ඊළඟ වීඩියෝ එකක මීට් වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. Thank you very much.